වටින වාහන අරගෙන යන්න වෙල්ලම්පිටියෙන් සුපිරි අවස්ථාව මෙන්න LOLC Finance දවන්ත වාහන වෙන්දේසිය කාර් වෑන් කැබ් රථ ලොරි ටිපර් JCB ට්‍රක් යතුරු පැති සහ ත්‍රීරෝද රථ රැසක් මාර්තු 21 බ්‍රහස්පතින්දා උදෑසන 10 සිට අංක 98J1 අවිස්සාවෙල්ල පාර මහබුද්ගමුව වෙල්ලම්පිටිය LOLC Finance වාහන අංගණයේදී වෙන්දේසියේ විකිනේ වැඩි විස්තර සහ ඡායාරූප සඳහා අපගේ වෙබ් අඩවියට දැන්ම පිවිසෙන්න. Schokman සමරවික්‍රම එකම රටක් එකම වෙන්දේසිකරුවෙක් වසර 132ක සේවා විශිෂ්ටත්ව සැමරුම.